බස් දැන් ඇති. දැන්වත් ඕක පැත්තකින් තියෙනවද? ජූලියා නැන්දගේ 40 වෙනි උපන්දිනය කියන්නේ ඉතින් පොඩි දෙයක් නන් නෙවෙයි. ටිකක් ඉන්න මම මේකට මේ ඇන්ටි වෛරස් සොෆ්ට්වෙයාර් එකක් දානවා. එහා ගෙදර ඇන්ටි නම් ඉතින් වෛරස් එකක් තමයි. ඒ වුණාට ඉතින් ඔයාට පස්සේ කරගන්න පුළුවන් නේ ඕවා නේද? ඒයි සෙල්ලම් කරන්න එපා මෙහාට දෙන්න. ඒයි විකාරද ඔයාලට? ඕකේ හાર્ඩ් එක ඇතුලේ තියෙන ගොඩක් වටින කියන දත්ත. ඔයාලා ඔය කරන වැඩෙන් ඒව ඔක්කොම බිමට වැටෙන්න පුළුවන්. ඔයාට මේක ආපහු දෙන්නම් පාටි එකෙන් පස්සේ. පාටි එක කිව්වමයි මතක් වුණේ. එඩ්වඩ් ඔයා නැන්දගේ ගිෆ්ට් එක ගත්තා නේද? ආන්න ඒක තමයි මං කියන්න හැදුවේ. එයාට ගන්න තෑග්ග මොකද්ද? අයියෝ එයාට මතක නැද්ද කලින්ම අපි ජූලියා නැන්දගේ නම ගහපු පෙන්ඩන්ට් එකක් ඕඩර් කළා? ඇයි ඒක එයාගේ නම ගැහුවේ? ඔයාට තිබුණේ නම් වෙනුවට Wi-Fi password එක හරි මොකක් හරි ගහන්න. ඒක දකිද්දි අමතක වෙන්නේ නෑනේ. ඉක්මන් කරන්න අපිට ඒක පාටියට කලින් ඕන. ඕකට ඉතින් කෑ ගහන්න ඕනි ඈ. වෛරස් ගාඩ් එක හරියට දැම්මද කියලාවත් බලන්න මේක ටිකක්. දෙන්නේ පස්සේ කියලා කිව්වනේ ඔයාට. දැන්වත් ඉතින් මෙන්න මේ බැලුමක් අරගෙන පුම්බන්න. හා, ඒක කොච්චර දැක්කත් එපා නම් වෙන්නේ නෑ. ගහනවා ගහනවා හාරෙන්නේ නෑනේ. මට කරුණා කරලා කියනවද බොස් අපි පොළව හාරන මැෂින් පාවිච්චි කරන්නේ නැත්තේ ඇයි කියලා ඈ? මං එකපාරකුත් කිව්වනේ ඇත්තටම ඔය එක කන් එක ඇහෙන්නේ නැද්ද? අර ගැටවුන්ගෙන් වැඩිමල්ම එක්කෙනා එයා හයි කරලා තියෙනවා පොළොව යටින් එයාලා ගෙදරට රින්ගන්න හැදුවොත් අහුවෙන උපකරණයක්. ඒ නිසා අපි යන්න ඕනේ සද්ද නැතුව. පොඩ්ඩක් බලනවා බිම. ඔහෙට වඩා හොඳට හාව හාරනවා. ආ මං දෙයක් කියන්නද කේන්ති ගන්න නැත්තම්? නිකන් ඉන්න එකේ පොඩ්ඩක් හාරමුද? එතකොටවත් වැඩේ ඉක්මන් වෙයිනේ. ඔහෙට කී පාරක් මං කියන්න ඕනේද? ඔහෙ මෙතන ගෝලයා මමයි මෙතන ලොක්කා කියලා. එතකොට ඔයා ලොක්කෙක් වුණේ කවදද? ගොඩාක් ඉස්සර මං පුරාවිද්‍යාව ඉගෙන ගන්න කාලේ ඔගස්ටස් ආවා අපිට පුරාවිද්‍යාව උගන්වන්න. ඔයා පාර පනිනකොට ඔయిత වඩා පරිස්සම් වෙන්න ළමයා. ඔයා මගේ ජීවිතේ බේරගත්තා. එයා මගේ ජීවිතේ බේරගත්ත නිසා මට නිවාඩුවක් ලැබෙන හැම වෙලේම මං එයාට උදව් කළා. ඒ කාලේ තමයි මං දැනගත්තේ පුරාවස්තු වල තියෙන බලය ගැන. දැන් මං ඔයාට නවත්තන්න කිව්වද? එයා සමහර පුරාවස්තු අතෑරලා දැම්මා. මොකද ඒවා හැංගිලා තිබුණ නිසා. මං එයාගේ දිනපොත ගත්තාම මට පුළුවන් වුණා ඒ පුරාවස්තු තියෙන තැන් ඔක්කොම හොයාගන්න. ඈ මොකක්? ඒ ලොක්කා මොකද්ද සද්දයක් ආවා? මෙයාට දෙනවා එයා යවුල. ඒයි මමයි ඔක්කොම වැඩ ටික කළේ. මමයි ලොක්කා ඔහේ ඇවිත් එයා මෑතකට වෙනවා. මගේ බලාපොරොත්තුව මේ ලෝකේ විනාශ කරන එක. ඒක තව ටිකකින් ඉෂ්ට වෙනවා. මේ කුණු වතුර. මේ හැම එකක්ම ඔහේගේ වැරදි. එයා අම්මෝ මේ වන්නේ තෑගි කියන්නේ. සුපිරිම සුපිරි කැටබෝලයක්. මේක තමයි අපේ අම්මට ගැලපෙනම තෑග්ග. සල්ලි තියෙන එකේ. මීට වඩා වේගෙන් යන්න බැරිද මිනිස්සුයෝ? මගේ ඇඳුම් හොඳටම ගඳයි. මේවා හෝදන්න ඕනේ. ඊට පස්සේ තව ප්ලෑන් එකක් ගමු පොත ගන්න. ඊයා ලොකෝ මේ අහන්න ඔයාට හිතෙන්නේ නැද්ද අපි අර ඩයරි එකේ ඩිජිටල් වර්ෂන් එක ගත්තා නම් මේ වැඩේ මීට වඩා ලේසි වෙන්න තිබ්බා කියලා. එයාලා ගාව ඩිජිටල් පොතකුත් තියෙනවද? නැත්තම් ඒ පොත සංකේතකරණය කරලා ටැබ්ලට් එක දාගෙන ඉන්නේ. එක සැරයක් මං දැක්කා ඔය සීන් එක. ඉතින් ඒක ඔය කලින් කිව්වේ නැද්ද මොකද? අහන්න එපා යන්නේ. දැන් කොහෙද මගේ ලැප? මෙන්න මේක ඇත්තේ යනෝ. මේක හරියට ගෙනියනවා. අනේ මං දන්නේ නෑ. දන්නේ නැද්ද මේකේ ඔටෝ පයිලට් තියෙනවා කියලා? ඒක ඔබන්න තිබ්බේ නැද්ද? දැන් තේරෙනවනේ ඔහෙට ලොක්කෙක් වෙන්න බැරි ඇයි කියලා. ඒ මදිවට ඔහෙ ළඟ ගඳයි. ඔයා ගාවනේ පුන්නක්කු පල්ලෙලා වගේ ගඳක් එන්නේ. ඔය ඇති. කියනවකෝ දැන් අර ගැටවුන්ගේ ඩිජිටල් කම්පියුටරේ තියෙන ඒවා බලාගන්නේ කොහොමද? මං පොඩි කාලේ අපේ අම්මා ඉඳුල් කට ගෑවෙත් මට මවුස් පෑඩ් එක. අන්න ඒ නිසාද කොහෙද මට කම්පියුටර් හැක් කරන්න තියෙන හසල දැනුමක්. මෙන්න මේ විදිහට හැක් කරාම මට පුළුවන් ඒ ඩයරි එක බලා ගන්න. නරකමක් නෑ. ඔක්කොම සැරසිලි ටික හොඳයි. මේ මොකද වෙලා තියෙන්නේ? මට මේකට ඇතුළු වෙන්න බැහැනේ. අම්මා කොයි වෙලාවෙ හරි පල්ලෙහාට එයි. එඩ්වඩ් කොහෙද? කවුරු හරි කෙනෙක් මගේ කම්පියුටර් එක හැක් කරලා. හැක් කරලා? මවුස් පෑඩ් එකෙන් ඉඳුල් කට ගාපු එකේ පවර් එක තමයි මේ. තව ටිකකින් ඔගස්ටස්ගේ සම්පූර්ණ ඩයරි එකම මගේ කම්පියුටර් එක ඇතුලේ. ආ හරි. මෙන්න මෙහාට දෙනවා. පුරාවෘත්ත පිරිච්ච ලෝකයක්. හැම එකක්ම පිරික්සන්න ඕනේ. මේ මොකද්ද මේ? අමතක වීමේ හස්තය. මේක පෞරාණික නේපාලියානු පුරාවස්තුවක්. මේකට බලය තියෙනවා පුද්ගලයෙක් හරි යම් කිසි වස්තුවක් හරි සදාකාලිකව මකලා දාන්න. යම් පුද්ගලයෙක්ව මකලා දාන්න. කාවද මං මුලින්ම මකලා දාන්න ඕනේ? ගැටවුන්ගේ පවුල පිටින්ම. ඒ වුණාට මේ හස්තයට මකලා දාන්න පුළුවන් එක්කෙනයි. ඉන්න මං බලන්න කොයි කෙනාද? මේ ඉන්නේ. ඕක හරවනවා නේපාලයට. හා දැන් නම් වැඩ ඔන්න. එතකොට හැක් කරපු කෙනා කවුද? හැක් කළේ මොකද්ද? අනේ ජූලියා නැන්දේ සුබ උපන්දිනයක්. බය වෙන තරම් මොකුත් නෑ. ඒ වුණාට ඔයාලා කියපු දේ වුණාම නම් මට බය හිතුණා. තාර ඇස් දෙක ලොකු කරන් ඉන්නේ හීනයක් පේනවද කොහෙද? ආයෙමත් පාරක් පුරාවස්තුවක් හොයන්න වෙයි වගේ. ලෑස්ති. අපොයි. අයියෝ අදත් මට පෙනුණනේ හීනයක්. මං හිතුවේ අද දවසේවත් මට නිදහසේ ඉන්න පුළුවන් වෙයි කියලා. දැන් ඉතින් ඒකත් ඉවරයි. බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්නත් වෙන එකක් නෑ. ඔයා හොඳින් නේද ටාරා? මොනවද ඔයාට පෙනුනේ? මට හීනෙන් පෙනුනේ අපේ සීයව. එයා ගොඩක් දුර්වල වෙලා හිටියේ. එතකොට ඔයා උපන්දින තෑග්ග දිග ඇරියේ හිම කන්දක. ඒක ඇතුලේ ආහා ඔයා ඒක ගැන කිව්වොත් මගේ සර්ප්‍රයිස් එක නැති වෙනවනේ නේද? අනේ මන්දා. ඇයි මොකක් හරි අවුලක්ද ජූලියා මැඩම්? අපෝ නෑ ඒක මගේ උපන්දින තෑග්ග ගැන දෙයක්. අයියෝ වැඩේ මාට්ටු වෙලා නේද? ඔය ඔක්කොටම වඩා ප්‍රශ්නයක් තියෙනවා මෙතන. කවුරු හරි චාල්ස්ගේ ටැබ් එක හැක් කරලා සීයාගේ දිනපොතම බලලා. ඊටත් වඩා අමුතු දේ පළවෙනි පිටුවම නැති වෙලා නේ. ඔයාට හොඳටම විශ්වාසද? නැත්තම් ඔයාම බලන්න දෙවෙනි පිටුවේ අකුරු ටික ටික නැතුව යනවා. ඒක කරන්නේ මේ හැක් කරපු කෙනා වෙන්න බැරිද? එහෙමත් නැත්නම් ඒක වෛරස් එකක්වත්. ඇත්තටම කිව්වොත් තත්ත්වය ඊටත් වඩා ගොඩක් දරුණුයි. ඒක මේ දිනපොතටත් ඒ විදිහටම බලපාලායි තියෙන්නේ. එහෙම කොහොමද වෙන්නේ? ඒකේ තේරුම අපි ඉක්මනට යන්න ඕනේ. නාස්ති කර කර ඉන්න වෙලාවක් නෑ චාල්ස් මහත්තයා. ඇත්තටම අපි දැන් මේ කොහෙද යන්නේ? නේපාලයට සදාකාලිකවම අමතක වීම දැන්ටමත් ආරම්භ වෙලා. ඒ කියන්නේ? ඉන්න මං තේරුම් කරලා දෙන්නම්. ඒක ඇත්තටම ඔයාලගේ සීයාගේ පළවෙනි චාරිකාව. කොහොම හරි අපි හොයාගත්තා සදාකාලිකව අමතක වීමේ හස්තය. ඒක නේපාලයේ පෞරාණික වස්තුවක්. අපි ඒක අපේ කඳවුරට අරන් ගියා පරීක්ෂණ කරන්න. දැන් අපි මේ හස්තය ගැන පරීක්ෂා කරමු. මට අර ෆොටෝ එක අරන් දෙනවද? ඔයා මොනවද කරන්න යන්නේ? බලන් ඉන්න. එතෙන්දී අපිට පැහැදිලි වුණා අපිට හම්බ වෙලා තියෙන බොහොම බලවත් පුරාවස්තුවක් බව. ඒකට පුළුවන්කම තිබුණා ඕනම වස්තුවක් නැති කරලා දාන්න. ඒක ඡායාරූපයක් වෙන්නත් පුළුවන්, ඇත්ත වස්තුවක් වෙන්නත් පුළුවන්. ඒ නැති වුණ දේ ආපහු කවදාවත් ආවේ නෑ. ඒකට පුළුවන්කම තිබුණා ඒ විදිහටම මිනිස්සෙක් වුණත් නැති කරලා දාන්න. මේ වගේ පුරාවස්තුවක් ගෙදර ගේන එකේ අවදානම අපි ගත්තේ නෑ. ඒ නිසා අපි කල්පනා කළා මේක ආපහු තිබුණ තැනම තියෙන එක තමයි හොඳ කියලා. හරි. අපි දැන් මෙතනින් යන්. ඔයාලගේ ටැබ්ලට් පරිගණකයට ඇතුළු වුණ කෙනා කවුරු වුණත් එයා දිනපොත කියවලා තියෙනවා. ඒ වගේම ඒ කෙනාට මකලා දාන්න ඕනේ. අපේ සීයාගේ ජීවිතේම. අන්න හරි. කෙනෙක්ගේ ජීවිතේ මකලා දානවා කියන එක එකපාරටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒකට කාලයක් ගත වෙනවා. හේතුව අපේ ජීවිත ඔක්කොම එකට සම්බන්ධයි. අපි නොදන්නවා වුණාට අපේ ආත්මයේ පෙර භවයන් වල මතකයන් තියෙනවා. ඒක හරියට ගැට ගැහිලා තියෙන නූල් බෝල එක ගැට ලිහනවා වගේ වැඩක්. පොඩි වෙලාවයි අපට තියෙන්නේ. ඒ නිසා වැරද්දක් වෙන්න බෑ. ඒ කියන්නේ ඔයාලගේ සීයා ටිකෙන් ටික ඉතිහාසයෙන් මැකිලා යනවා. සදාටම. අපේ සීයා මැකිලා ගියා කියන්නේ අපිත් මැකිලා යනවා කියන එක නේද ඒකේ තේරුම? කවදාවත් ඉපදුනේ නැති විදිහට. ඒකයි සිද්ධ වෙන්නේ. ඒක නම් හරිම දරුණු දෙයක්. මාම මහා විනාශයක්. අපෝ දෙයියනේ. මේක පිටිපස්සේ ඉන්නේ කවුරු වෙන්න පුළුවන්ද? හෙලිකොප්ටරේ එන්ජිම නතර වෙලා තියෙන්නේ. ඉක්මනට පැරෂූට් සූදානම් කරගත්තා නම් හොඳයි. මං හිතාගෙන හිටියේ නිදහසේ මගේ උපන්දිනේ සමරන්න. ඒ වුණාට මෙහෙම වෙයි කියලා හිතුවේ නෑ. ඕවා ගැන හිතන්න ඕනේ නෑ අම්මේ. ඕවා ගැන අපි හදාගෙන ඉන්න මොන ෆයිට් එක. අතන ඒක තමයි අපි යන්න ඕනේ කන්ද. ආ දැන් ගෙදර යන්න කොහොමද අපි? මොකටද දැන් ඔය කන්ද නගින්නේ. හස්තය ඔතන නෑ, ඒක ඉස්සුවනේ. මට හිතෙනවා ඒ හොරා මොනවා හරි හෝඩුවාවක් කියලා ගිහිල්ලා ඇති කියලා. ඒක වෙලා මම හිතපු විදිහටම ඒ හස්තේ නෑ. ඔයා මොකද්ද ඔය කරන්නේ? මම මේ විශේෂ කැමරා මෝඩ් එක දාලා ෆොටෝ එකක් ගන්නවා. ඇඟිලි සලකුණක්. හරි, දැන් කරන්න තියෙන්නේ මේකේ අයිතිකාරයව හොයාගන්න එක. තෝමස්, මට නම් පුදුම තරහක් එන්නේ ඇත්තටම ඔය මනුස්සයා කරන වැඩවලට. මමත් පොඩ්ඩක්වත් ඔයාලට කැමති නෑ. ඔයාලගේ හෙලිකොප්ටරේට වුණ දෙයට මට කනගාටුයි. ඔය නම් රාක්ෂයෙක්. ඉක්මනට ඔය ලඩුව දාපනවා. කවුරු හරි උදව් කරනවද? කොහොම හරි අන්තිමේදී මං ඔයාලව පැරැද්දුවා. දැන් ඉතින් මොනවා කළත් වැඩක් වෙන්නේ නෑ. උඩ බලාගෙන ඉන්නයි තියෙන්නේ. එහෙනම් කට්ටිය සතුටෙන් ඉන්නකො හොඳේ. ඉක්මනට එනවා යන්න. ලෝකයක්ම තියෙනවා අපේ අතට අරගන්න. අපේ කියලා නේද කිව්වේ? වැරදුනා. මම කියලායි කිව්වේ. මේ කිසි දෙයකට අදාළ නෑ ඔහේ. මේ සිද්ධ වෙන හැම දෙයකම හොඳ පැත්තකුත් තියෙනවනේ. ඒක තමයි. සුබ උපන්දිනයක් අම්මේ. අතෑරලා දාන්න ඕක. මේ හරිය සිග්නල් තියෙන විදිහක් නෑ. ඊට වඩා නරක දේ කියන්නේ මේ සීතලට බැටරිත් බැස්සා. වෙලින්ටන්, කුමක්ද ඔබ මේ වගේ අවස්ථාවක් ගන්නා ක්‍රියාමාර්ගය? ඔයාලගේ සීයා මේ වගේ වෙලාවට පියවරක් ඉදිරියෙනුයි හිටියේ. මට මතකයි එක දවසකුත් මේ වගේ දෙයක් සිද්ධ වුණා. තෝමස් අපි දෙන්නව හිර කළා. අපි හිතුවේ අපිට කාලයක් නැති වෙයි කියලා බේරෙන්න. කොහොම හොඳයි. එයා තැනට සුදුසු නුවණ පාවිච්චි කළා. චාල්ස් මහත්තයා වගේ. අර බලන්න අර කට්ටිය දිහා ෂෝයි අනේ හුරතල්. ඔයා හිතුවේ සහෝදර ප්‍රේමය කියලාද? පිස්සු දනේ ටැබ් එක රත් කරලා බැටරිය චාර්ජ් කරනවා. ඔයාලා හැමෝටම සීයාගේ ආරේ ඇවිල්ලා තියෙනවා. දන්නවද ඒක? මේ මටත්? විශේෂයෙන්ම ටාරා ඔයාට. අපි අර පැත්තෙන් යමුද? නවතින්න. අපි යන්න ඕනේ මෙන්න මේ පැත්තේ. සීයටත් මට වගේම හීන පෙනුණා. ඔව්, හැබැයි එයා ඒ හීන පාවිච්චි කරේ කරදර වලින් බේරෙන්න. නැතුව ඔයා වගේ කරදර වල පැනලා එන්න නෙවෙයි. ඉන්නකෝ මම මේකෙන් බේරෙන විදියක් හොයාගන්නම්. මොන හරි පෙනුණාද? කලින් හීනෙමයි. අපි හැමෝම එකට අත් අල්ලගෙන පැන්නා. මේ කන්දෙන් පල්ලෙහාට කෑලිවත් හොයාගන්න හම්බෙන එකක් නෑ. මට හිතෙනවා මමත් සීයා වගේමයි කියලා. ඇයි එහෙම කියන්නේ? මතකද මට එයාව හම්බුණා. අර කාලය හරහා ගියපු වෙලාවේ ගැලිලියෝගේ වෘත්තෙන්. ගැලිලියෝගේ කාල වෘත්තය. හර්කියුලිස්ගේ බෙල්ට් ලණුව. මම මේ දවස එනකන් කොච්චර කාලයක් බලන් හිටියද කියලා ඔයා දන්නවද? මම එඩ්වඩ්, ඔයාගේ මුණුපුරා අනාගතෙන් ආවේ. දැක්කනේ? එයා හරියට වයසට ගියපු එඩ්වඩ් වගේ. ඔයා කියන කතාවත් හරි වෙන්න පුළුවන්. එයාගේ කලිසමත් හැම වෙලේම ඔයාගේ වගේ කඩා වැටුණා. දැනුත් හැලෙන්න වගේ ඔන්න කලිසම. මේ විහිළු කරන්න එපා. මගේ කලිසම හැම වෙලේම මෙහෙම කඩා වැටෙන්නේ නෑ, හරිද? හරි හීනා. චාල්ස් නිර්මාණ හදනවා. ටාරට හීන පේනවා. එතකොට එඩ්වඩ්ගේ කලිසම කඩන් වැටෙනවා. එතකොට මම ඔයාගේ සීයට ලස්සන කොණ්ඩෙකුත් තිබුණා හෙන්රි. මට තියෙන්නේ එයාගේ කොණ්ඩෙද? සුපිරිනේ. ඒ වගේම අමතක කරන්න එපා ජූලියා මැඩම්. ඔයාගේ තාත්තා එයාට පුළුවන් හැම වෙලේම ඔයා ළඟින් හිටියා. එයාට කොච්චර වැඩ තිබුණත් මගේ බර්ත්ඩේ එක දවසේ ගෙදර ආවා. මේ වැඩෙන් ඔයාට සතුටක් දැනෙයි. හැපි බර්ත්ඩේ අම්මේ. මට නම් ඕක පෙන්ඩන්ට් එකක් වගේ පේන්නේ නෑ. වාව්! ඔයා මට කැට බෝලයක් හදලා. ඒක හැදුවේ කොහොමද? හැදුවේ නෑ, කඩෙන් ගත්තේ. අයියෝ එඩ්වඩ්. මේ ඔයා එකට කැමති නැත්තම් මට දෙන්න. ඒයි මේක වැඩ කරනවා. සිග්නල් කට්ටක් අහු වුණා මේ. ඒ වුණාට ඉතින් ඕකේ බැටරි තියෙන්නේ 102යි නේ. ඒක ඇමතුමක් ගන්න ඒ ටික හොඳටම ඇති. කාටද කෝල් කරන්නේ? මං දන්නවා. ඕඩර් කරන්න පීට්සා. ඕඩර් එක අරගෙන කවුරු හරි එනවනේ. අපි යන්න කියමු. කන ගමන්. ඔයාට අමතක වුණාද අපි ඉන්නේ හිමාලය කඳු වැටේ කන්දක් උඩ කියලා? ඔයාලා දැන්ම 119 කතා කරන්න. හදිසි ඇමතුම් අංශය. කරුණාකර රැඳී සිටින්න. අයියෝ රැඳී සිටින්න බෑ ඔහොම ඉන්න. 901යි බැටරි තියෙන චාල්ස්. අනේ පීසා කඩේට කතා කරන්න තිබ්බේ. පැය භාගෙන් එහෙනම් ගෙදරට කෑමත් හම්බ වෙනවා ගෙදරත් යනවා. දැන්වත් ඔය පීසා ගැන කියවන එක නවත්තනවද? අපිට කරන්න මොකක් හරි දෙයක් තියෙන්න ඕනේ නේ. වෙලින්ටන් කියන්න. කරන්න පුළුවන් එක දෙයක් තියෙනවා, කරලා බලමුද? මට කියන්න කනගාටුයි, එළඹිලා තියෙන තත්ත්වය ඇත්තටම අසුබයි. මං දන්නවා කවුද අපේ ගැලවුම්කාරයා කියලා. කවුද? ලොකා. අයියෝ ඒ පාර මොකද්ද වුනේ? අර ඔගස්ටස් මකලා දානවා කියලා කියන්නේ. එතකොට ඔයත් මේ හැලෝ මං ඉක්මනට කියන්න ටැබ් එකේ බැටරි නෑ. ඔයා ඉක්මනට අමතක වීමේ හස්තිය අපිට මෙතනට ගෙනත් දෙනවද? එහෙම නැත්තම් මොනව කරන්නද? අපි මුකුත් කරන්නේ නෑ, ඒත් ඔයා සදාකාලිකව අමතක වෙයි තෝමස්. එහෙම දෙයක් වෙන්න බෑ. ඇයි මතක නැද්ද අපේ සීයනේ ඔයාගේ ජීවිතේ සිග්නල් නැති වුණාද? හැලෝ හැලෝ ඕකම තමයි මං මෙච්චර වෙලා කියන්න හැදුවේ. ඒ වයසක මනුස්සයා ඔයා මකලා දැම්මොත් එදා ඔයා කාර් එකේ හැප්පෙන්න ගියපු දවසේ කවුරුවත්ම ඉන්න එකක් නෑ ඔයාව ඇදලා ගන්න. මට ඒක එයාට හරියට කියාගන්න බැරි වුණා. එකම බලාපොරොත්තුවත් ඉවරයි. මට මුකුත් කරගන්න බැරි වුණාට සමා වෙන්න. ඇත්තට මේක ඔයාගේ වරදක් නෙවෙයි චාල්ස් මහත්තයා. මගේ තමයි. මං සීයාගේ දිනපොතේ ඩිජිටල් වර්ෂන් එකක් හැදුවේ නැත්තම් මේ විදිහේ කිසිම දෙයක් වෙන්නේ නෑ. එහෙනම් හැමදේම හොඳින්. ඔයා බනිනවා නම් බනින්න මේ හැම දෙයක්ම කරපු තෝමස්ට. ඒක නම් හරියට හරි ජූලියා. මං ඔයත් එක්ක එකඟයි. ඔව් තාත්තා. සීයා ඔයාලා කට්ටියම දුර චාරිකාවක් නේ ඇවිල්ලා තියෙන්නේ. අනේ ඔගස්ටස් දකින්න ලැබුණ එක සතුටක් පරණ මිත්‍රයා. කොයි තරම් කාලයකට පස්සේද අපි මුණ ගැහුනේ? ඒක ඇත්ත. ඒත් මං හිතන්නේ මට වැඩි වෙලාවක් ඉතුරු වෙලා තියෙනවා කියලා. මං ඔයාව මගේ හීනෙදි දැක්කා. ඒත් මං හිතුවේ නැහැ අනේ ඔයා කොහොමද දැනගත්තේ අපි මෙතන ඉන්නවා කියලා? මෙහෙමයි. එක දවසක් මම දැක්ක හරිම අමුතු විදිහේ හීනයක්. සදාකාලිකව අමතක වීමේ හස්තය ඒක තිබුණු තැනින් අරගෙන. ඒ මගේ පරණ සගයා. එයා මගේ නම කියනවා ඇහුණා. සුබ ගමන් ඔගස්ටස්. එතකොට ඔයාලා ඔක්කොම මෙතන ඉන්නවත් මම දැක්කා. කොහොම හරි මං ගැලීලියෝගේ කාල වෘත්තය පාවිච්චි කරලා ඔයාලා ඉන්න තැනට කාලය හරහා ආවා. ඒත් ඔයා එන්න ඕන දවස හරියටම දැනගත්තේ කොහොමද කියන්නකෝ? හීනේ පෙනුන වෙලාවේ මං ඔයාගේ බර්ත්ඩේ කාඩ් එකකුත් දැක්කා. දිනපොත ඇතුලේ දාලා තියෙනවා. එහෙමයි හොයාගත්තේ. සුබ උපන් දිනයක් දුවේ. ඔයා මගේ හැම බර්ත්ඩේ එකක් දවසේම ආවා. අපිට මේ කාල වෘත්තය පාවිච්චි කරලා අනාගතයට යන්න බැයිද? ඒක නම් කොහොමවත් කරන්න බැහැ. මොකද ඒකේ බැටරි ඔක්කොම බැස්සා. අපිටත් ඔය ප්‍රශ්නේම තමයි තියෙන්නේ. ඒක වැඩ කරත් අපිට ඒ හස්තේ බලය නවත්තන්න විදියක් නෑ. කරුණා කරලා හස්තය දාන්න තෝමස්. සද්ද කරගන්න පොඩ්ඩක්. ඔන්න එහෙනම් අල්ලගන්න. ඒ කන්නඩිය. සුබ ගමන්. යන තැනක ඉන්න සතුටින් ඔයා. දැන් ඉතින් ලොක්කා මමයි. මට පුළුවන් මේ හස්තය පාවිච්චි කරලා අඳුරු සෙවණැලි සංවිධානයේ නායකයා වෙන්න. ඒ වගේම මුළු ලෝකෙම. ඒවා හඳේ කන්නඩි පුතා. ඔය හස්තය. නියම කැච් එකක් එඩ්වඩ්. දැන් ඉක්මන් කරලා ඕක දෙන්න මට. එහෙනම් මං ඔන්න කිව්වා. වැඩේ කෑවා. ඒක වැඩ කෙරුවද? ඒක තමයි. වැඩ කළාද? ඒක වැඩ කළා. අම්මෝ ඇටියන්ට මව් මැකුන්නේ නෑ. අපි කාවවත් මැකුන්නේ නෑ. අම්මෝ. තව එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි දැන් කොහොමද මෙතනින් බේරිලා යන්නේ? මගේ හීනේ. ඒකේ පෙනුන විදිහට කළා නම් හරි. ඔයා කියන්නේ අත්වල බැඳගෙන මෙතනින් පනිමු කියලාද? මොලේ හොදිද? සමහර පුරාවස්තු වගේ මේ හස්තයටත් පැතිකඩ දෙකක් තියෙනවා. නරක පැත්තකුයි ඒ වගේම හොඳ පැත්තකුයි. නරක දේ තමයි මේකෙන් කෙනෙක්ගේ අතීතය නැති කරනවා. හොඳ දේ තමයි මේකෙන් කෙනෙක්ගේ අනාගතය හදන්න පුළුවන්. අහෝ බලවත් අමතක වීමේ හස්තය අපට අපගේ අනාගතය පෙන්වා දෙනු මැනවි.. තේරෙනවනේ කරන්න ඕන දේ. අත් අල්ලගන්න. ඔයා අපිත් එක්ක එනවද? අනේ මට නම් බෑ. මෙතනින් පයින්න බෑ කිව්වොත් බෑමයි. එහෙනම් ඔන්න අපි යනවා. ලෑස්තිනේ? ලෑස්ති. ගැටුනේ ගැටුනේ. හැම කෙනාම හොඳින් නේද? අවුලක් නෑ. සැපෙන් ඉන්නවා. මාත් හොඳින්. මොකක් හරි දෙයක් මග ඇරිලා. ආ මගේ නෑ කරගත්ත කැට පොලේ කඳ මුදුනේ දාලා ඇවිල්ලා ආපහු යන්කෝ අනේ එතෙන්ට. මං කිව්වේ ආපහු කඩේට ගිහින් ගේමු කියලා. ඕකක් නෙවෙයි. අපේ සීයා. ඒකනේ. ඇත්තටම එයා කොහෙද? එයා ගිහිල්ලාද කොහෙද? වෙනම අනාගතයකට. අන්තිම වතාවට හරි එයාව දකින්න ලැබුණ එක මට සතුටක්. ඇත්තටම චාල්ස් මේ වෙලාවෙත් ඔයාට කම්පියුටරේ දෝනේ. සීයාගේ දිනපොතේ ඩිජිටල් වර්ෂන් එක මං මකලා දානවා. අපිට අවදානමක් ගන්න බෑ. වැරදි කාගේ හරි අතකට මේක ගියොත් එහෙම ඉවරයි. ඔයා ඒ කරපු දේ නම් හරියටම හරි චාල්ස්. සීයේ! ඔයා අපිත් එක්ක හැමදාම ඉන්නව නේද? හැමදාම ඔයාලත් එක්කම ඉන්නවා. අර ගැලීලියෝගේ කාලවෘත්තයේ චාර්ජ් වුණාට පස්සේ මට පුළුවන් අමතක වීමේ හස්තය ගොඩක් ආරක්ෂාව තියෙන තැනකට අරන් යන්න. අතීතයට අරන් යනවද? ඔව් එහෙම තමයි. මං ඒක හංගලා ආපහු එනවා. හරි දැන්වත් ඔයා මේවා නිවලා ප්‍රාර්ථනාවක් කරනවද? ඇත්තටම මගේ ප්‍රාර්ථනාව ඉෂ්ට වුණා. හරි එහෙනම් ඉතින් කරන්න තියෙන්නේ මං පතනවා ආයෙමත් අර වගේම කැට බෝලයක් ලැබෙන්න කියලා. ෆ්‍රී Wi-Fi වත් නැද්ද? හලෝ ඇහෙනවද? අනේ.